අපි ගමනක් යන්න පිටත් වුණා. ඩ්‍රයිවිං සීට් එකේ හිටියේ මගේ හබියාගේ තාත්තා. එහෙමත් නැත්නම් මගේ මාමණ්ඩි. අපි දෙන්න උදේම ගෙදරින් පිටත් වුණේ මාමණ්ඩිගේ ඉඩමක් බලන්න නුවර එළියට පහළින් තියෙන දුෂ්කර පැත්තකට යන්න. මගේ හබියා නළි ගැන ඉතින් අමුතුවෙන් කියන දෙයක් නෑනේ. එයාට බිස්නස් ඇරෙන්න වෙන ලෝකයක් නෑ. වාහනේ ඇතුලේ තිබුණු AC එකේ කූල් එකට වඩා මට දැනුනේ මාමණ්ඩියාගේ පිරිමි පෞරුෂය. මම හොරෙන් එයා දිහා බැලුවා. එයාට වයස 52ක් විතර වුණාට තාම ශරීරයෙන් සෞඛ්‍යය ගැන හොඳට හිතන කෙනෙක්. එයා ඇඳලා හිටපු තද නිල් පාට ටී-ෂර්ට් එක එයාගේ පළල් උරහිස් වලට හොඳින් ගැලපුණා. දූට මහන්සිද? මාමණ්ඩි වාහනේ AC එක තවත් වැඩි කරන ගමන් මගෙන් ඇහුවා. එයාගේ කටහඬ හරිම ගැඹුරු. නෑ තාත්තේ. ඒත් මේ පාර හරිම දුෂ්කරයිනේ මම කිව්වා. අපි තව ටිකකින් පොඩි දිය ඇල්ලක් ළඟ නවතමු හංසි. එතන හරි ලස්සනයි. දූට පුළුවන් මූණ කට හෝදගන්න. මාමණ්ඩි කිව්වේ මගේ දිහා බලලා පොඩි හිනාවක් දාන ගමන්. වාහනේ ප්‍රධාන පාරෙන් දාලා බුරුළු පාරෙන් ටිකක් දුරක් ගිහින් නතර කළා. එතන තිබුණ පුදුම ලස්සනක්. හරිම පිරිසිදු සීතල වතුර පාරක් ගලාගෙන ගියා. මම වාහනෙන් බැස්සේ අඟමැලි කඩමෙන්. මම ඇඳගෙන හිටියේ පහසුවට කලිසමකුයි තුනි බ්ලවුස් එකකුයි. දහඩිය නිසා බ්ලවුස් එක මගේ ඇඟට ඇලිලා තිබුණේ. වතුර හරිම සීතලයි දූ, පරිස්සමෙන් ගල් ලිස්සනවා. මාමණ්ඩි කලිසම දන හිසට වෙන්න නවාගෙන වතුරට බැස්සා. මමත් සෙරෙප්පු දෙක ගලවලා ගලක් උඩට හදිය තිබ්බා. දෝතෙන්ම වතුර අරන් මූණ හෝදගත්තා. ආ ඒ සීතල මගේ ඇඟ පුරාම දිව්වා. මම වතුරට නැමෙනකොටම මම දැක්ක මාමණ්ඩි මගේ දිහා බලාගෙන ඉන්නවා. එයා අහක බැලුවේ නෑ. එයාගේ බැල්ම මගේ දිගේ ගමන් කරනවා වගේ දැනුණා. ආයි එක පාරටම මගේ කකුල තෙත පාසි ගලක ලිස්සුවා. මාව වතුරට ඇදගෙන වැටෙන්න ගියා. මම කෑ ගහන්න හැදුවත් එක්කම අකුණු සැරක් වගේ වේගයෙන් ක්‍රියාත්මක වුණ මාමණ්ඩි මාව අල්ලගත්තා. එයාගේ එක අතක් මගේ ඉඟටිය වටේ තදින් ලිතුණා. වේගය වැඩි නිසා මගේ ඇඟ ගිහින් එයාගේ ඇඟේ වැදුණා. මගේ පපුව ගිහින් තද වුණේ එයාගේ පළල් ශක්තිමත් පපුවේ. ඒ වෙලාවේ මුළු ලෝකයම නතර වුණා වගේ මට දැනුණා. අපි දෙන්න හිටියේ වතුර මැද්දේ. මම හිටියේ මාමණ්ඩිගේ සම්පූර්ණ ග්‍රහණයේ. මම එයාව තදින් අල්ලගෙන හිටියා වැටෙයි කියලා බයට. නමුත් තත්පර කිහිපයක් ගියත් එයා මාව අතෑරියේ නෑ. එයා මාව එයාගේ ඇඟට තව තවත් තද කරගත්තා. පරිස්සමෙන් දෝ මම කිව්වනේ ලිස්සනවා කියලා. එයා ඒක කිව්වේ මගේ කන ළඟටම පාත් වෙලා. ඒ කටහඬේ තිබුණ වෙවුලන ස්වභාවයත් මට තේරුණා. ඒක තාත්තා කෙනෙක් දුවෙක් ගැන බය වුණ වෙවුලීමක් නෙවෙයි. ඒක පිරිමියෙක් තමන් කැමති ගැහැණියක්ව ළඟට ගත්තම ඇතිවන හැඟීම් බර වෙවුලීමක්. මම හෙමින් ඔළුව උස්සලා එයා දිහා බැලුවා. එයාගේ මූණ තිබුණේ මගේ මූණට අපර කීපයක් දුරින්. එයා මගේ ඇස් දෙක දිහා බලන් හිටියේ මගේ ආත්මයම කියවන්න වගේ. තාත්තේ මගේ කටහඬ පිට වුණේ කෙඳිරියක් වගේ. එයා මගේ ඉඟටිය වටේ තිබුණ අත බුරුල් කළේ නෑ. ඒ මොහොතේ මගේ හිතේ තිබුණු තාත්තා දුව සීමාව බැඳ වෙලා ගියා. අපි ආයෙමත් ගමන පටන් ගත්තේ විනාඩි 10කට විතර පස්සේ. ඒත් අපි දෙන්නා අතර ලොකු නිහඬතාවයක් තිබුණා. ටික දුරක් යද්දි වාහනෙන් අමුතු සද්දයක් එන්න ගත්තා. මාමණ්ඩි වාහනේ පාර අයිනට කරලා නැවැත්තුවා. වොරන්ට් එකෙන් දුම් දානවා. අපරාධේ මේ කැලේ මැද්දේ වාහනේ කැඩුනා. මාමණ්ඩි කනස්සල්ලෙන් කිව්වා. රස්නය දරා ගන්න බැරි නිසා මාමණ්ඩි එයාගේ ටී-ෂර්ට් එක ගැලෙව්වා. එයා හිටියේ සුදු පාට අත්පොත බැනීම පිටින්. දහඩිය දාලා දිලිසෙන එයාගේ අත්වල මස් පිඩු දිහා මම බලාගෙන හිටියේ මටත් නොදැනීම. නලින් කවදාවත් මෙහෙම දාඩිය දාලා මහන්සි වෙනවා මම දැකලා නෑ. හංසි වාහනේ හදාගන්න වෙන්නේ හෙට තමයි. මෙතන ළඟපාත මම දන්න තේවත්තක මම්මලාවක් තියෙනවා. අපි අද රෑ එතන නවතිමු. මගේ හිත ගැස්සුණා. අද රෑ මේ පාළු කැලේ මැද්දේ මේ මනුස්සයා එක්ක තනි වෙන්න මගේ හිතේ බයක් තිබුණත් ඊට ඈතින් මම කවදාවත් නොවිඳපු අමුතුම සතුටක් බලාපොරොත්තුවක් මතුවුණා. අපි බංගලාවට යද්දි හවස පහ පහුවෙලා. අහස කළු කරගෙන වැස්සක් එන්න වගේ තිබුණා. පරිසරයම හරිම නිಷ್කළංකයි. සර් අනිත් කාමරේ වතුර එන්නේ නෑ. මේ ලොකු කාමරේ විතරයි තියෙන්නේ. මොරකර කිව්වම මාමණ්ඩි මගේ දිහා බැලුවේ ප්‍රශ්නාර්ථයෙන්. කමක් නෑ තාත්තේ, අපි ඒක ගමු. කාමරේ ඇඳන් දෙකක් තියෙනවනේ. මම ඉක්මනටම කිව්වා. කාමරේට ගියාට පස්සේ මම වොෂ් එකක් දාගෙන සැහැල්ලු ගවුමක් ඇඳගත්තා. මම එළියට එද්දී මාමණ්ඩි බැල්කනියේ සිගරට් එකක් බොනවා. එළියේ මා හයියෙන් වස්සක් පටන් අරන්. සීතල හුලං කාමරයට එනවා. මම හෙමින් එයා ළඟට ගියා. තාත්තා මොකද කල්පනා කරන්නේ? මාමණ්ඩි හැරිලා මගේ දිහා බැලුවා. එයා සිගරට් කොටය විසි කරලා මගේ පැත්තට හැරුණා. එයා හිටියේ මට ගොඩාක් ළඟින්. මම කල්පනා කළේ නලි හරිම වාසනාවන්තයි කියලා. ඔයා වගේ ලස්සන තේරුම් ගන්න පුළුවන් බිරිඳක් ලැබුණ එක ගැන. ඒත් මිනිහා ඒකේ අගයක් දන්නේ නෑ. නලින් ඔයාව බලාගන්නේ නෑ නේද දූ? ඔයා පාළුවෙන් නේද ඉන්නේ? ඒ වචන ටික මගේ හදවත පසාරු කරගෙන ගියා. මගේ ඇස් වලට කඳුළු ආවා. මාමණ්ඩි එක පියවරක් ඉස්සරහට තියලා මගේ උරහිස් දෙකෙන් එයාගේ අත් දෙකෙන්ම අල්ලගත්තා. අඬන්න එපා ළමයෝ, මම ඉන්නවනේ. එයා මාව හෙමින් එයාගේ පැත්තට ඇදලා ගත්තා. මම එයාගේ පපුවට හේත් වුණා. එයාගේ පපුවේ උණුසුම මගේ කඳුළු පිහදා ගන්න සමත් වුණා. එයා මගේ පිට වටා අත් තැබලා මාව තදින් බදාගත්තා. ඒ ස්පර්ශය නිකම්ම සැනසීමක් නෙවෙයි. එයාගේ හුස්ම මගේ කොණ්ඩේ ඇතුලෙන් මගේ කනට දැනෙන විදිය, ඒ හැම දේම මට කිව්වේ මේක තාත්තා කෙනෙක්ගේ ආදරයට එහා ගිය දෙයක් කියලා. රෑ කෑමෙන් පස්සේ අපි ආයෙමත් කාමරේට ආවා. වැස්ස තාම එක වගේ වහිනවා. කාමරේ තිබුණේ ඩිම් ලයිට් එකක් විතරයි. මම ඇඳ අයින වාඩි වෙලා හිටියා. මාමණ්ඩි දොර ලොක් කරලා මගේ දිහා බලාගෙන හිටියා. තාත්තේ, මම හෙමින් කතා කළා. මාමණ්ඩි මගේ දිහා තප්පරයක් බලන් ඉඳලා හෙමින් ඇඳ ළඟට ආවා. මම නැගිටලා කණ්ණාඩිය ඉස්සරහා හිටගත්තා. කණ්ණාඩියෙන් මට පෙනුණා එයා මගේ පිටිපස්සෙන් ඇවිත් හිටගන්න හැටි. එයා මට වඩා ගොඩාක් උසයි, මහතයි. අපි දෙන්නගේ රූපය දිහා මම බලන් හිටියේ හුස්ම හිර කරගෙන. එයාගේ රළු උණුසුමත් මගේ උරහිස මත තිබුණා. එයා මගේ දිහා කණ්ණාඩියෙන් බලාගෙන හිටියේ ගොඩාක් ආදරෙන්. හන්සි, ඔයා දන්නවද ඔයා කොච්චර ලස්සනද කියලා? එයා මගේ කනට කරලා රහසින් වගේ කිව්වා. එයාගේ අත් මගේ බාහුව දිගේ පහළට ඇවිත් මගේ අත් දෙක අල්ලගත්තා. ඊට පස්සේ එයා හෙමින් මගේ උරහිස් වලින් අල්ලලා මාව එයාගේ ඇඟ පැත්තට ඇදලා ගත්තා. මගේ පිට එයාගේ ඇඟේ තද වුණා. එයාගේ ශක්තිමත් පපුවට හේත්තු වෙද්දී මට ලොකු ආරක්ෂාවක් දැනුණා. එයා මගේ කොණ්ඩේ පැත්තකට කළා. එයාගේ හුස්ම මගේ බෙල්ලට වැදුණා. මම ඇස් පියාගත්තා. ඔයා දන්නව නේද අපි මේ ඉන්නේ භයානක සීමාවක කියලා? එයා ඇහුවා. ඔව්, ඒත් මට මේ තනිකම දරා ගන්න බෑ තාත්තේ. මට ඔයාව ඕනේ. මගේ කටින් ඒ වචන පිට වුණේ මටත් නොදැනීමයි. මාමණ්ඩි තවදුරටත් ඉවසුවේ නෑ. එයා හෙමින් මාව හරව ගත්තා. දැන් අපි මූණට මූණ බලන් ඉන්නවා. එයා මගේ මූණ දෝතින්ම අරගෙන එයාගේ ඇඟිලි වලින් මගේ කන් මුල් පිරිමැද්දා. මම ඔයාව බලා ගන්නම් හැමදාම. එයා මගේ නළලට හාදුවක් දුන්නා. ඒ හාදුව ගොඩාක් වෙලා තිබුණා. ඒකෙන් මගේ මුළු ඇඟම නිවිලා ගියා වගේ දැනුණා. මගේ අත් ඉබේම එයාගේ කර වටේ ඇතුණා. මම එයාගේ පපුවට මාව තද කරගත්තා. කාමරේ ඇතුලේ තිබුණේ අපේ හුස්ම සද්දෙ විතරයි. මාමණ්ඩි මගේ ඉස්සරහා දණ ගහගෙන මගේ අත් දෙක අල්ලගත්තා. ඔයාට පසුතැවෙන්න වෙයිද? එයා ඇහුවා. ඔයාට පසුතැවෙන්න වෙයිද දූ? එයා ඇහුවා. නලින් මාව අතෑරලා දාලා ගිය දවසේ ඉඳන් මම පසුතැවෙනවා තාත්තේ. මට ඕන සතුටෙන් ඉන්න. මට ඕන ආදරේ විඳින්න. මම ඇත්තම කිව්වා. මාමණ්ඩි නැගිටලා මාව වදාගෙන වගේ ඇඳේ අයිනේ තිබ්බා. සමාජය දාපු නීති ලෙයි නෑකම් මේ කාමරේ දොරකඩින් එහාට ගියේ නෑ. මාමණ්ඩියගේ ආරක්ෂාකාරී ශක්තිමත් අත් අතරේ මම හෙව්ව සැනසීම මට ලැබුණා. අපි අතර ඇතිවුණ සමීපකම කායික බැඳීමකටත් වඩා එහා ගිය ආත්මීය බැඳීමක් වුණා. මගේ මුළු ඇඟම එයාගේ ආදරණීය ස්පර්ශ වලින් ප්‍රතිචාර දැක්වුවා.. එයා මට සැලපුවේ මලකට වගේ, රළු බවක් තිබුණෙත් නෑ. ඒ හැම ස්පර්ශයක්ම තිබුණ පුදුම ආදරයක් සහ ගෞරවයක්. අවුරුදු ගාණක් තිස්සේ මගේ හිතේ හිර කරගෙන හිටපු හැඟීම් ගංවතුරක් වගේ එළියට ආවා. උදේ ඉර එළිය ජනේලෙන් කාමරයට වැටෙද්දී මම ඇහැරුණා. මම හිටියේ මාමණ්ඩිගේ පපුව උඩ ඔළුව තියාගෙන. එයාගේ අතක් මගේ ඇඟ උඩින් දාලා මාව ආරක්ෂා කරගෙන වගේ එයා නිදාගෙන හිටියා. මම හිස උස්සලා එයා දිහා බැලුවා. රැවුල වැවුණු මේ මූණ දිහා බලන් ඉද්දී මට ඇති වුණේ පුදුම ආදරයක්. ඊයේ රෑ වුණු දේවල් ගැන මට කිසිම පසුතැවීමක් තිබුණේ නෑ. මට දැනුනේ මම ආයෙමත් ජීවත් වෙනවා වගේ හැඟීමක්. ටික වෙලාවකින් මාමණ්ඩි ඇහැරුණා. එයා මගේ දිහා බලලා හිනා වුණා. "Good morning Hansi." "Good morning." මම එයාගේ පපුවෙන් මූණ හංගගත්තා. අපි ලෑස්ති වෙලා කාමරයෙන් එළියට ආවේ අලුත් මිනිස්සු දෙන්නෙක් වගේ. වාහනය හදාගෙන ආපහු එන ගමනේදී අපි අතර වචන හුවමාරු වුණේ අඩුවෙන්. නමුත් මාමණ්ඩි එක් අතකින් වාහනය එළවන ගමන් අනිත් අතින් මගේ අත තදින් අල්ලගෙන හිටියා. ඒ ස්පර්ශය මට කිව්වේ මම ඉන්නවා කියන දේ. ගේට්ටුවෙන් වාහනය ඇතුල් කරනකොට මාමණ්ඩි මගේ දිහා බලලා මෙහෙම කිව්වා. "බය වෙන්න එපා හංසි. මේක අපි දෙන්නගේ රහසක්. කලින් ඇති පාළුව මම ඔයාට දැනෙන්න දෙන්නේ නෑ." මම ඔළුව වැනුවා. මගේ හිතේ තිබුණු බර සම්පූර්ණයෙන්ම නැති වෙලා ගිහින්. මම දන්නවා මේ ගෙදර මම වෙනුවෙන් පෙනී ඉන්න, මාව සතුටු කරන්න, මාව ආරක්ෂා කරන්න නියම පිරිමියෙක් දැන් ඉන්නවා කියලා. වැහි අඳුර බංගලාව ඇතුලේ පත්තු වුණු ඒ ආදරේ දැන් මේ දවල් එළියේ මගේ හිත ඇතුලේ ඒ විදියටම දැල්වෙනවා..